අයිබෝන් කියලා පිළිගන්න හැමදෙනාම. ඉතින් ඩ්‍රයිවිං ලෙසන් වීඩියෝ සීරීස් එකේ මම වීඩියෝස් මේනකොට පහක් හයක් විතර කරලා තිනවා. ඉතින් මේ වීඩියෝස් වල විවිධ ප්‍රශ්න අහලා තිනවා. ඉතින් තාමත් ඒක තේරෙන්නේ නැති කට්ටිය ඉන්නවා ඇති. ඉතින් ඔය කට්ටිය මේ වීඩියෝස් වල ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් මේ ප්‍රශ්න වලට Q&A වීඩියෝ සීරීස් එකක් කරන්න පටන් ගත්තා මම. ඉතින් මේකේ පාර්ට් 1 එක තමයි අද මම කරන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ සීරීස් එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ගේ තියෙන ගැටලු මේවට මම දන්න විදියට මේ වගේ උත්තර ඕගොල්ලන්ට දෙන්න තමයි මම බලන්නේ. ඉතින් මුලින්ම ගත්තොත් එහෙම ගීතානි අහලා තිනවා කඳු වංගු පදින විදිහේ වීඩියෝ එකක් කරන් දාන්න කියලා. කඳු වල යන විදිය ඒ කියන්නේ පල්ලම ගෙන කොහමද ඒ කියන්නේ උඩට වාහනේ ගන්නෙ. ඉතින් මගේ වීඩියෝ සීරීස් එක මම මේ වීඩියෝ එක කරලා තියෙනවා. ඉතින් බලන්න නැත්නම් මගේ channel එකේ playlist එකේ ගියාම ඩ්‍රයිවිං ලෙසන් කියලා මම වෙන ෆෝල්ඩර් එකක් හදලා තිනවා. ඉතින් මේකේ වීඩියෝස් ටික ඔයගලන්ට බැලුවා නම් මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ නදීෂාන ඩීසල් අහලා තිනවා අයියේ මට ඩ්‍රයිව් කරද්දි වාහනේ ප්‍රමාණය හිතාගෙන සයිඩ් දෙන්නේ කොහොමද? ඉතින් මේක තියෙන්නේ ඔයගොල්ලන් අලුතෙන්ම ඒ කියන්නේ අලුතෙන්ම ඔයා වාහනේ ඒ කියන්නේ ලර්නර්ස් පර්මිට් එක අරන් අලුතෙන්ම ඔයා වාහනේ පදින්න පුරුදු වෙන කෙනෙක් නම් ඒ කියන්නේ අලුතෙන්ම පාට දාලා වාහනේ පදින කෙනෙක් නම් ඔයගොල්ලන් හැම වෙලාවෙම ෆෝකස් කරන්න පාරේ තියෙන සුදු ඉර. ඉතින් මේක ෆෝකස් කරලා ඒ කියන්නේ මැද සුදු ඉර ෆෝකස් කරලා එලවන්න බලන්න. ඉතින් එතකොට මේ ගොඩක් දුරට මේක මග අරව ගන්න පුළුවන්. ඉතින් අර මේකත් අර හුරු නැතිකම තමයි තියෙන්නේ ඕනම කෙනෙක්. ඒ කියන්නේ අපිට උනත් එහෙම දැන් හිතන්න අපි පොඩි වාහනයක් ඇදලා අපි වෙන ලොකු වාහනයක් පදින්න ගියොත් එහෙම අපිටත් ඒක හුරු නැති එකතේ තියෙනවා. ඉතින් කාලයත් එක්ක වාහනේ පදිනකොට තමයි මේකේ හුරුව ඔයගලන්ට එන්නේ. ඉතින් එතකන් මේ සුදු ඉර ඒ කියන්නේ පාරේ සුදු ඉර බලාගෙන ඒකෙනින් වාහනේ ගෙනියන්න බලන්න. ඉතින් ඊට පස්සේ චාමික අධිකාරී කියලා තියෙනවා ලර්නර් කාර්යයෙන් හොඳටම බැනුම් අහලා ආවේ. ඉතින් හැමෝම මේ කතාව කියන මගේ වීඩියෝස් වල ගොඩාක් කෙනෙක් මේ කමෙන්ට් එක දාලා තිනවා මේ ලර්නර්ස් ගණන ඒ කියන්නේ කට්ටියකින් බැනුම් අහනවා කියලා. ඉතින් මෙහෙමයි සමහර ගුරුවරු ඉන්නවා නිකරුණේ බලන කට්ටියක් ඉන්නවා. මොකද අපි කිසිම දෙයක් දැනගන්න මේ අපි උතන්ට යන්නේ. සමහර කට්ටිය වාහනයක් අල්ලගන්න නැති කට්ටිය උතන්ට යනවා. ඉතින් සමහර කට්ටිය නිකරුණේ බලන කට්ටියක් තියෙනවා. ඉතින් සමහරක් ගුරුවරු නම් බලන එක සාධාරණයි. මොකද අර එකම දේ කියනවා නමුත් ඒක තේරුම් ගන්න ඒ කියන්නේ ඉගෙන ගන්න යන කට්ටිය උත්සාහ ගන්න නැහැ. ඉතින් ඒකත් එක්ක කියන එක සාධාරණයි. ඉතින් ඒ අරින්න අර වගේ නිකරුණේ බලන කට්ටියක් තියෙනවා. ඉතින් මේකට අපිට කාටවත් දොස් කියන්න බෑ. බලන දේවල් ගැන හිතන්න එපා. Taman ගිය වැඩේට ફોකස් කරලා ඒකට අවධානය දීලා ඔයගොල්ලන්ගේ ඒ ඩ්‍රයිවිං ලෙසන් එක ඉගෙන ගන්න බලන්න. ඉතින් ඊට පස්සේ ගත්තොත් එහෙම කුෂාන් චමල් කහලා තිනවා අයියේ එක වැරද්දක් කරනවා කවදාවත් සොක්කානම තනයතින් අල්ලන්න පුරුදු වෙන්න එපා. තව අපේ අත් ගිය ලිව එක උඩින් නිතරම තියාගන්න යන්න එපා. එතකොට ගේ බොක්ස් එකට ලොකු හානියක් වෙන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේ කමෙන්ට් එක දාලා තින්න අර මගේ ඩ්‍රයිවිං ලෙසන් වීඩියෝ සීරීස් එක පළවෙනි වීඩියෝ එකේ මම ඒක වැරද්දක් කරනවා. ඉතින් ඒක මගේ දෙවෙනි වීඩියෝ එකේ මම සමාව ඉල්ලලා තිබ්බා. ඉතින් මේ වීඩියෝ එකේ ඔයගලන්ට අර මම අර මොකද එළවන ගමන් තමයි ඒක කියලා දෙන්නේ. ඉතින් ඒකත් එක්ක මට තනියතින් ඒක කරන්න බැරි වුණා. ඉතින් ඒක තමයි මේ මල්ලි දාලා තියෙන ඇත්තේ. ඉතින් ඒක මම පිළිගන්නවා. තනියතින් එලවන්න එපා. තනියතින් එලුවොත් එහෙම ඔයගලන් ලර්නර්ස් එකත් ඔයගොල්ලන්ගේ ෆේල් වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ගත්තොත් එහෙම කාවින්ද්‍යා විජේසිංහ දාලා තිනවා බ්ලොග් එකකදී කොහොමද යන්නේ. ඉතින් බ්ලොග් එකකදී කියන්නේ මෙහෙමයි. දැන් මේ ගොඩක් කට්ටිය මේ ප්‍රශ්න අහලා තියෙන්නේ මේ මැනුවල් වාහන පදින කට්ටිය තමයි අහලා තියෙන්නේ. මොකද ඔටෝ ගියර්ස් වල එච්චර ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒක ක්ලච් එකක් නැති හින්දා. ඉතින් බ්ලොග් එකකදී කොහොමද යන්නේ කියන එක පොඩ්ඩක් දුන්නොත් එහෙම ඉතින් අර ගොඩක් කට්ටියට තියෙන ගැටලුව තමයි අර බ්ලොග් එකකදී මොකද ට්‍රැෆික් එක වැඩි වෙලාවට වාහනේ ස්ලෝ කරනවා. ඉතින් එතකොට පික් අප් කරනවා. ඉතින් හොඳම දේ පුළුවන් තරම් ස්පේස් එක තියලා නවත්තන්න බලන්න. ඒ කියන්නේ අපි ඔයගොල්ලන් පොඩ්ඩක් අර හුරු වෙනකන් විතරක් මේක කරන්න බලන්න. ඊට පස්සේ නම් ඉතින් ගැටලුවක් නැහැ. නමුත් ඔයගොල්ලන් මුලදී ඒ කියන්නේ අලුතෙන් ලයිසන් ගත්ත කෙනෙක් නම් ඒ කියන්නේ ඉස්සරහට ලොකු ඉඩක් තියලා වාහනේ ඒ කියන්නේ නවත්තන්න බලන්න. ඉතින් එතනදි මොකක් කරේ ඔයගොල්ලන්ට එක්කෝ ක්ලච් එක බැලන්ස් නැතුව හරි නේද? ඒ කියන්නේ පික් අප් කරනකොට ක්ලච් එක බැලන්ස් නැතුව ගිහලා එකපාරම වාහනේ ඉස්සරහට පැන්නත් අර හැප්පෙන්න තියෙන ඒ කියන්නේ දුර අවම කරගන්න බලන්න. මොකද අර ගොඩක් කට්ටිය බය වෙනවා අර ළඟකට වාහනේ කරලා නැවතුවට පස්සේ ඉතින් හින්දා ඒ බය අරගන්න පුළුවන් තරම් ඈතින් නවත්තන්න බලන්න ඔයගොල්ලන් බ්ලොග් එකේ. මොකද ඒකට පික් අප් කරනකොටත් මොකක් හරි ඔයගොල්ලන් ක්ලච් බැලන්ස් එක ගිහිලා ගියත් ඔයගොල්ලන්ට ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඉස්සරහ තියෙන වාහනේ වදින්න නැති වෙන විදිහට පොඩ්ඩක් ඈතින් වාහනේ නවත්ත ගන්න බලන්න. ඉතින් මේ ක්ලච් බැලන්ස් එක සම්බන්ධයෙන් මම වීඩියෝ එකක් කරලා දිනවා. ඉතින් මම නැවතත් කියන්නේ මගේ වීඩියෝස් ටික හොඳට මුලින් ඉඳන් බලන්න. ඉතින් හැම දෙයක්ම මම A to Z දෙකින් එක තේරෙන විදිහට ඒ කියන්නේ ඔයගොල්ලන්ට සරලවම තේරෙන විදිහට මම කියලා දීලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් එක බැලුවා නම් මම හිතන්නේ මේ ගොඩක් ප්‍රශ්න වලට ඔයගොල්ලන්ට උත්තර තියෙනවා මේ වීඩියෝ එකේම. ඊට පස්සේ ගත්තොත් එහෙම හර්ෂ මදු අහලා තියෙනවා අයියේ මට වාහනේ මීටර බෝඩ් එක ගැන සිග්නල් ටික ගැන විස්තර ටිකක් ඕනේ. ඉතින් මම මේ වීඩියෝ එකත් කරලා තියෙනවා කලින්
මේ සිගනල් ගැන ස්පීඩ් මීට එකේ දේවල් ටික මං වෙන වීඩියක් කල තියෙන හර්ෂ මං වීඩිය ලිංක එක මං මේ වීඩික යටින් දාන්න ඩිස්ක්‍රපෂන් එක දේක බලන්න කියලදයි මං ඉල්ලන්නේ. ඊට පස්සේ කලන මෙත්මල්දාර දෙන කාරක මග්ග නැවතනොත් ඇයි ස්ටාර්ට් කරන්නේ කොහොමද ටැපික් වෙලාවක වගේ. ඉතින් කාරක දැහිතන් අපි කැනව කියන්නේ ටැපික්ේ ගිල පාර වාහන නැවතුනුත් කරන්න තිනකමදේ කලබලවන්න දෙන්න හිමීට වච්චක පාගලා ඉස්සල්ලා වාහන යුටල කළ ගන්න බලන්න නිියුටලකට දාගන ඉට පස්සේ බ්‍රේක පාගන හිමීට වාහන ස්ටාර්ට් කරගන්න බලන්න. ඉතින් මෙමයි මේගේ අරක වාහන කර මුලින්ම ගත්තකම බයවෙන්ඩ පා ඉතින් අර බයවනොත් අපි කරන්න නත් අපට කරන්න බැෙනවා ඉතින් අර මේක සාමාන්‍ය දෙයක් විතර ඕල්ලන් මේක ගන්න බලන්න අර වාහනක් කලනගේ මේ කොල්ලුවට අරගන මේක ලොකු දෙයක් විදි හිතන්නට මොකත් කාලක්කනට ඕගලන තේරයි මේ වාහනක් කලුනක හරිම සරල දෙයක් කියලා. ඊට පස්සේ සුමුදු විජයසූරිය හරතිනවා බ්‍රේක් කරන්නේ ක්ලච් එක පාගල නේද බ්‍රේක් කරන්නේ ක්ලච් එක පාගල නේද. ඉතින් ඕ එකන බ්‍රේක් කරන්න කොච්චේ පාගලද කියල කියන්න දැන් අපි හිතම ඉස්සරහ අපි සාමාන්‍යෙන් 50 60 යනවා දියනකොට ඉස්සරහ එක පාරම මොක්කරක බල්ලෙක් පෙනෙන මොක්කර සතෙක් පන්නවා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අපි එක පාරම් බ්‍රේක් එක විතරක් ගියොත් ක්ලච් එක පාගන්න නැතුව එක පාරම වාහනේ ස්ලෝ වෙනවත් එක වාහනේ නවතින්න පුළුවන්. ඉතින් හින්දා බ්‍රේක් එක පාගනවත් එක්කම ෆස්ට් එකට හරි සෙකන්ඩ් එකට හරි අපි වාහනේ ගියක මාරු කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අහලා තියෙනවා සගිත්‍රාසුස් කියලා සගිත්‍රායි නම තේරෙන්නේ නැහැ. ඉතින් එයා අහලා තියෙනවා සුක්කානම තනියතින් අල්ලන් ගියොත් ට්‍රයල් ෆේල් වෙනවා නේද? ඔව්. තනියතින් අල්ලන්න එපා අනිවාර්යෙන් ඕගොල්ලන්ගේ ට්‍රයල් එක ෆේල් කරනවා. ඉතින් ඊට පස්සේ කවිඳු ඩිසිල් අහලා තියෙනවා අයියේ කහ ඉරේදී වාහනේ නවත්තන විදිහ ඊට පස්සේ ඉස්සරහට ගන්න විදිහ පොඩ්ඩක් කියලා දෙන්න. වාහන නවත්තිනා ප්‍රැක්ටිස් කරද්දි. ඔව්. ඉතින් මේකත් මං මේ හැමදේකම ඉතින් මේ තියෙන්නේ ක්ලච් බැලන්ස් එක ගැන. ඉතින් මේ ක්ලච් බැලන්ස් එක සම්බන්ධයෙන් මං වීඩියෝස් මං හිතන්නේ මගේ කරපු වීඩියෝස් වල වීඩියෝස් 3ක වගේ මේ ක්ලච් බැලන්ස් එක මම ආයෙ කියලා දීලා තියෙනවා. මොකද මේ ගොඩක් කට්ටියට තේරෙන්නේ නැති හින්දා. ඉතින් හිතන්නවා සාමාන්‍ය වේගින් යවලා ඉස්සරහ කහරක් තියෙනවා. ඉතින් කහරේදී ඔන්න මනුස්සෙක් පනිනවා. ඉතින් මනුස්සෙක් පන්නවත් එක්කම දැන් ඔයා සාමාන්‍ය 50ට වගේ වේගින් එනවා. දෙනවත් එක්කම සාමාන්‍ය අපි හිතන්නේ ඔයා ෆෝර්ත් ගියර් එක වගේ එන්නේ. ඉතින් ඔයා දකින ඒත් එක්කම කහරේ මනුස්සෙක් පන්නා. ඉතින් ඒත් එක්කම කරන්න ඕනි ඉස්සලම දේ තමයි ක්ලච් එක පා ගන්න. ක්ලච් එක පාගන ගමන් බ්‍රේක් එකකින් වාහනේ ස්ලෝ කරගන්න. ඉතින් අර ක්ලච් එක පාගන ගමන් අනිවාර්යෙන් සෙකන්ඩ් එකට හරි ෆස්ට් එකට හරි ගියර් එක මාරු කරගන්න තියෙනවා. මොකද කහරෙන් ගාවට ආවිල් ස්ලෝ වුණාට පස්සේ නැවත ෆස්ට් එකට දාලා තමයි නැවත වාහනේ ඉස්සරහට ගන්න ඕනේ. ඒ හින්දා ෆිලිම් වෙන ගමන් ෆස්ට් එකට මේකේ ගියර් එක මාරු කරගන්න ඕනේ. මේ කහරේ ස්ලෝ කරනවත් එක්කම. ඉතින් එතෙන්දිත් අර බය වෙන්න එපා. හැම වෙලාවෙම මම කියන වගේ මේ බය වෙන්න එපා. ඉතින් ඕගලන්ට අර පොඩි චකිතයක් වගේ තියෙනවනේ ඉස්සලාම පුළුවන් තරම් හිමීට යන්න බලන්න කමාසයක්වත් වෙනකන් වලනස් එකකින් ලයිසන් එක අරගෙන ඉතින් එතකම් පොඩ්ඩක් හයියෙන් නැතුව ඒ කියන්නේ හිමීට පාර යන්න බලන්න. ඉතින් කාලෙත් එක්ක ඔයාට හුරුනාට පස්සේ නම් ගැටලුවක් නැහැ. ඉතින් ඉතකම් පුළුවන් තරම් හිමීට වාහනේ ඔයගොල්ලන් ගෙනියන්න බලන්න. ඉතින් ඊට පස්සේ යසෙන්දු අහලා තියෙනවා අයියේ කන්දක නවත්තලා ආයි ඩ්‍රයිවිං කරන් යන විදිය ගැන වීඩියෝ කරන්න. ඉතින් මම මේකත් දාලා තිනවා කන්දකින් ඉඳන් කොහොමද වාහනේ උඩට පිකප් කරන විදිය මම වීඩියෝ එකේ දාලා තිනවා. ඉතින් ඒකත් බලන්න ඩ්‍රයිවිං ලෙසන් ප්ලේලිස්ට් එකක් තියෙනවා ඩ්‍රයිවිං ලෙසන් කියලා. ඉතින් ඒකේ වීඩියෝස් මේකට 5ක් 6ක් විතර මම දාලා තියෙනවා මේ ඩ්‍රයිවිං ලෙසන් ගැන. ඉතින් අනිවාර්යෙන් මම මේකත් කරලා තියෙනවා. ඉතින් මේකත් අනිවාර්යෙන් බලන්න. ඉතින් ඊට පස්සේ ප්‍රමෝදි අහලා තිනවා අයියේ වාහනය කදිසිය නවත්තන්නේ කොහොමද කියලා පොඩ්ඩක් කියලා දෙන්න පුළුවන්. ඉතින් කලින් ප්‍රශ්න දෙකම තමයි අර මම කියන්නේ වාහනේ නවත්තනකොට එකපාරම ක්ලච් එක පෑගුවා ඒත් එක්කම ෆස්ට් එකට දාගත්තා ගියර් එක. ඊට පස්සේ බ්‍රේක් එක පාගලා නවත්ත ගන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ ගත්තොත් එහෙම රොෂාන් අහලා තිනවා අයියේ අපි තර්ඩ් ගියර් එකේ වගේ ඉඳලා එකපාරට ස්ලෝ කරද්දී එකපාරම ෆස්ට් එකට දාන්න පුළුවන්. නැත්නම් සෙකන්ඩ් එකට දාලා ෆස්ට් එකට දාගන්න ඕනිද? ඉතින් මෙහෙමයි ඒක සිටුවේෂන් එක මත ඩිපෙන්ඩ් වෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් එකින් එක තමයි අපි දාන්න ඕනේ. ඒ කියන්නේ අපි තර්ඩ් එක හිටියොත් එහෙම තර්ඩ් එකෙන් සෙකන්ඩ් එකට ඊට පස්සේ ෆස්ට් එකට. ඉතින් අපි සාමාන්‍ය පාරේ ඒ කියන්නේ මොකක් හරි කිසිම මොකක් හරි අනතුරක් නැතුව ඒ කියන්නේ ඉස්සරහ මොකක් හරි බාධාවක් නැතුව අපි නෝමල් ගියොත් එහෙම අපිට කරන්න පුළුවන්. ඒ කියන්නේ තර්ඩ් එක හිටියොත් සෙකන්ඩ් එකට දා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ෆස්ට් එක හිමිට දාලා ස්ලෝ කරන්න පුළුවන්. එහෙම නැතුව හිතන්න එකපාරම මොකක් හරි ඉස්සරහ අපේ පැත්තට වාහනයක් යනවා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී පුළුවන් තරම් එකපාරම ෆස්ට් එක දාලා වාහනේ ස්ලෝ කරගන්න බලන්න. ඉතින් මොකද සෙකන්ඩ් එක වඩා ඉක්මනට ස්ලෝ වෙනවා
ෆස්ට් එක දාගත්තොත් එහෙම. ඉතින් හින්දා ඒ වගේ අවස්ථාවකදී ෆස්ට් එකට දාගන්න. ඉතින් මේ හැම දෙයක්ම ඕගොල්ලන්ට ඒ කියන්නේ අර තව කෙනෙක් කියලා දෙන්න ඕනේ නැහැ. තමන්ටම ඒක අර සෙල්ෆ් ඒ දේවල් මොලේට යනවා. තමන් ඒ කියන්නේ කාලයක් මේ වාහනේ පදිනකොට තමන්ටම මේ දේවල් ඉතින් මේ වගේ ප්‍රශ්න ලොකු විදිහට ඔලුවට දාගෙන ඔය වාහන එලවන්න බෑ. ඉතින් ඒතර තමයි ලොකු අනතුරුත් වෙන්නේ. මොකද හැම වෙලාවම බයින් තමයි එලවන්නේ. ඉස්සරහින් මොකක් හරි වෙයිද එකපාරම මර නවත්තන්න. ඉතින් මේ වගේ දේවල් හිතලා ඉන්න බෑ. තමන් කරන දේ ගැන විතරක් හිත දාන්න. දැන් හිතන්න ඕගොල්ලන් කරන ක්‍රියාව ගැන ෆෝකස් කරන් යන්න. දැන් හරි. දැන් මම ක්ලච් එක පෑගුවා ගියර් එකක් දැම්මා. ඉස්සරහට මම හිට යනවා. ඉතින් එකපාරම ඉස්සරහ මම නවත්තන්න ඕන. මම ක්ලච් එක පාගලා බ්‍රේක් එක පාගලා වාහන නවත්තනවා. ඉතින් ඒ දේ ගැන විතරක් ෆෝකස් කරගෙන මේ වටපිටාවේ දේවල් ඔක්කොම හැමදේම ඔලුවට දාගෙන ඉන්න එපා වාහනයක් කෙලවනකොට. ඉතින් ඔයා කරන දේ ගැන විතරක් ෆෝකස් කරන්න. ඉතින් ඒතකොට ඔයගලන්ට මේක කාලයක් යනකොට මේක සිම්පල් දෙයක් වෙන මේ වාහනයක් කෙලවන එක. ඉතින් ඊට පස්සේ ප්‍රීතිකා අගිලන ඔබතුමාගේ හැම වීඩියෝ එකක්ම හරින් පැහැදිලි අතුරු පාරකට වාහනයක් හරවන ආකාරය පැහැදිලි කර දෙන්න. ඉතින් හරියට හිතන්න දැන් අපි ගමේ පාරකින් යනවා. ඉතින් ඊට පස්සේ අපි මේන් රෝඩ් එකට වාහනේ දාන්න යන්නේ. ඉතින් වාහනේ දාන්න යනකොට ඔයා ඉස්සෙල්ලාම හිතන්නවා දකුණු පැත්තට වාහනේ හරවන්න බලාගෙන ආවනම් ඒතර සාමාන්‍යයෙන් පාරට දාන්න කලින් සිග්නල් ලයිට් එක දකුණු පැත්තට දාගෙන ඉන්න. ඉතින් දකුණු පැත්තට දාගෙන ඇවිල්ලා වාහනේ නවත්තන්න මේන් රෝඩ් එක ගාව. එකපාරම ආපු ගමන් වාහනේ දාන්න යන්න එපා. වම් පැත්ත බලන්න, දකුණු පැත්ත බලන්න, හොඳින් බලලා පුළුවන් තරම් හොඳින් බලලා හිමීට වාහනේ ගන්න බලන්න. ඉතින් ඊට පස්සේ ගත්තොත් එහෙම ශිනුක් රාජපක්ෂ ආලා තියෙනවා අයියේ හදිස්සි අවස්ථාවකදී බ්‍රේක් එක විතරක් පෑගුවොත් එන්ජිම හොඳ නැද්ද? හදිස්සි අවස්ථාවකදී මෙහෙමයි. ඉතින් හදිස්සි අවස්ථාවකදී එන්ජින් ගැන හිතීට යන්න එපා. පුළුවන් තරම් වාහන ඉක්මනට නවත්ත ගන්න බලන්න. මොකද වාහන නවත්ත ගත්තේ නැත්නම් එහෙම වගේ වාහනේ ලොකු අනතුරක් වෙන්න පුළුවන්. ඒ හින්දා ඒව ගැන හිතන්න දෙන්න එපා. හදිස්සි අවස්ථාවක් නම් පුළුවන් තරම් බලන්න මොනවද ගැන හිතන්නේ නැතුව වාහන ඉස්සෙල්ලාම නවත්ත ගන්න බලන්න ඔක්කොටම කලින්. ඉතින් ඊට පස්සේ වාට අනිත් දේවල් ගැන හිතන්න පුළුවන්. ඉතින් ඒව වැඩි හිතන්නේ නැතුව මුලින්ම ඉස්සෙල්ලා වාහන නවත්ත ගන්න බලන්න ඔක්කොටම කලින්. ඉතින් ඊට පස්සේ ගත්තොත් එම ශිෆාන් ජී කියලා අහලා තියෙනවා ගියර් 1 2 3 තියෙනකොට වාහනේ නවත්තන්නම බැරිද? අනිවාර්යෙන් එකට දාලා නවත්තන්න ඕනේ. ඉතින් මෙහෙමයි වාහනේ නවත්තන්න පුළුවන් දෙකේදී. ඉතින් 2 3 කියලා කියන්නේ උඹට වාහන නවත්තන්න අවශ්‍ය නම් 2 3 තීද්දි ක්ලච් එක පාගලා ඒත් එකම වාහන නවත්තන්න පුළුවන්. හිතන්න බෑ දැන් තර්ඩ් එක යනවා. මම වාඩි ඉස්සරහම මොකද වාහන නවත්තන්න. ඉතින් තර්ඩ් එකෙම ගිහිල්ලා නවත්තනකොට ක්ලච් එකත් එක්ක බ්‍රේක් එක පෑගුවා නම් ඔයාලට වාහනේ නවත්තන්න පුළුවන්. ඉතින් හැබැයි ඔයාත් පිකප් එකේදී ආයෙ ෆස්ට් එකට කොහොමද දාන්න ඕනේ. ඉතින් ඒ හින්දා කොහොමත් වැඩක් වෙන්නේ කොහොමත් ෆස්ට් එකට දාගන්න ඕනේ. ඒ හින්දා ෆස්ට් එක දාන එකම තමයි හොඳ. මොකද ඒ කියන්නේ වාහන නවත්තලා නැවත වඩ තර්ඩ් එකේ වාහනේ පිකප් කරන්න බෑනේ. කොහොමත් ඒ හින්දා ෆස්ට් එකට දාලා පිකප් කරන්න. ඉතින් ෆස්ට් එකට දාගන්න එක තමයි කොහොමත් හොඳ. ඊට පස්සේ හිරුෂ විජයරත්න අහලා තියෙනවා අපි වාහන ස්ලෝ කරනකොට බ්‍රේක් කරන්න ගමන් ක්ලච් පා ගන්න ඕනද යටටම. ඉතින් මේකට මම කලින් උත්තර දුන්නා. ඉතින් මේ හැම මේ ප්‍රශ්න කියනකොට හැම දෙයකම තියෙන මේ ක්ලච් බැලන්ස් එක ගැන තමයි ප්‍රශ්න අහලා තියෙන්නේ. ඉතින් මේ ක්ලච් එක තමයි ගොඩක් කට ප්‍රශ්නයක් තියෙන්නේ. ඉතින් හින්දා මම මේ සම්බන්ධයෙන් ක්ලච් එක ගැන විතරක් මම වීඩියෝ කරන්න බලන්නම් ඉස්සරහට. මොකද මේ ගොඩක් මේ ප්‍රශ්න කියනකොට තියෙනවා ගොඩක් කට මේ ක්ලච් එකේ ප්‍රශ්නම තමයි තියෙන්නේ. ඊට පස්සේ ගත්තොත් එහෙම රේනුකා අහලා තියෙනවා ඩෑෂ්බෝඩ් එකේ සංකේත ගැන හැඳින්වීමක් කරන්න. ඉතින් මම මේක කලින් එක්කෙනෙකුත් අහලා තිබ්බා මේක. ඉතින් මම මේ ලින්ක් එක දාන්නම් ඩෑෂ්බෝඩ් එකේ තියෙන දේවල් ටික මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් මම ඒක ලින්ක් එක පහලින් දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න. ඉතින් අවසාන වශයෙන් ගත්තොත් එහෙම වොස්සෝන් ක්ලිප්ස් කියන එක අහලා තියෙනවා හරියට වංගුවකදී සුක්කානම කපන්න ඕනි ගාන අඳුරගන්නේ කොහොමද? ඉතින් මේවට තමයි self learning කියලා කියන්නේ. ඉතින් දැන් මේ වගේ ප්‍රශ්නයකට උත්තරයක් දෙන්න අපිට ඇත්තටම බෑ. ඉතින් ඔයාලට මෙහෙම දෙයක් කිව්වොත් එහෙම මම හිතනවා ඔයාලට පොඩ්ඩක් හරි තේරෙයි කියලා. මොකද වාහනයක් එලනකොට ඒ කියන්නේ වාහනේ තමන්ගේ ඇඟ වගේ. ඒ කියන්නේ අපි ඇවිදන් යනකොට අපිට තේරෙනවා අපේ ඇඟ කොහෙටද යන්නේ කියලා. ඒ වගේ තමයි වාහනයක අපි ඩ්‍රයිවිං සීට් නැග්ගට පස්සේ අපිට තේරෙන්න ඕනේ නිකන් අපේ ඇඟ වගේ තමයි වාහන. අපිට තේරෙන්න ඕනේ මේ වාහනේ රෝදේ දැන් කොතනද යන්නේ. දැන් හිතන්න පාරේ ගලක් තියෙනවා නම් ඉතින් මේ ගාලා මගාරව ගන්න නම් අපි ස්ටියරින් එක කොච්චර කරකවන්න. ඉතින් ඒක මෙහෙමයි කියලා කියන්න බෑ. ඒක තමන්ම වාහනේ පැදලම තමයි තමන්ට ඒ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන්. ඒකේ කොයි ගානද හරවන්න ඕනේ කියලා. ඉතින් දැනට මම ඔයාලට මෙහෙම දෙයක් කියන්නම්. වංගුවේදී සුක්කානම කපන්න ඕනේ ගාන අඳුර ගන්න කොහොමද කියන එක දුන්නොත් එහෙම දැනට ඔයාලට පුළුවන් අර මම කලින් කිව්වා වගේ ඔයාලට එහෙම අවබෝධයක් නැත්නම් මේ වංගුවේදී මෙන්න මෙච්චරක් කපන්න ඕනේ කියලා ඔයාලට කරන්න පුළුවන් හොඳම දේ තමයි හැම වෙලාවම පාරේ සුදු විර. ඉතින් මේක ફોකස් කරන් යන්න.
ඒක ෆෝකස් කරන් ගියා නම් ඔයා ඒතොර ඒකත් එක්කම තමයි යන්නේ. ඉතින් එතකොට අර ඉරෙන් පිට පනින්නේ නැහැ. ඉතින් ඒක ෆෝකස් කරන් ගියා නම් ඔයාට සතියක් දෙකක් යනකොට නිකම්ම තේරෙනවා කොච්චරක් ගන්නට එක කරවන්න ඕනද කියලා. ඉතින් අර ගොඩක් කටට මේකේ සිම්පල් ප්‍රශ්න ටිකක් තමයි තියෙන්නේ. ඉතින් අර ගොඩක් කටේ තියෙන ක්ලච් බැලන්ස් එක තමයි ඉතින් ගොඩක් කටට තියෙන ප්‍රශ්නේ. ඒ හින්දා මේ ක්ලච් බැලන්ස් එක ගැන මම වෙනම වීඩියෝයක් ආයෙ කරන්නම්. මොකද මම මේ වෙනකොටත් ක්ලච් බැලන්ස් එක ගැන වීඩියෝස් 3ක් විතර කරලා තියෙනවා. ඉතින් මම වෙනම වීඩියෝයක් තව කරන්න බලන්නම්. ඉතින් මේ වීඩියෝ එකත් ඒ කියන්නේ මෙතනින් පස්සෙත් ඔයගලන්ට තව මොනවද ගැටලු තියෙනවා ඒකත් මේ වීඩියෝ එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම දන්න විදිහට මම ඒක කියලා දෙන්නම්. මොකද මම ගුරුවරයෙක් නෙමෙයි, මම ලර්නර්ස් එකක් දාගෙන ඉන්න කෙනෙක් නෙමෙයි. ඉතින් මම 2014 තමයි ලයිසන් එක ගත්තේ. ඉතින් අද වෙනකොට ඒ කියන්නේ අවුරුදු 9ක් විතර මම වාහන පැදලා තියෙනවා. ඉතින් ඒක එක්ස්පීරියන්ස් එකත් ඒ කියන්නේ මම වාහන පැදපු විදිහ, ඒ කියන්නේ මේ අවුරුදු 9ට මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි මේ දේවල් හැම දෙයක්ම ඔයගලන්ට බෙදා ගන්න. ඉතින් හින්දා මම දන්න විදිහට ඔයගලන්ට කියලා දෙන්නම් මොනවද වාහනයක් කියනකොට වෙන දේවල් ටික කියලා. ඉතින් හිතනවා යම් කිසි කෙනෙක්ට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකත් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම දන්නේ විදිහට කියලා දෙන්නම්. ඉතින් මේ වගේ මතක ඇතුව රයි ප්‍රොඩක්ෂන්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම ඉස්සරහට වීඩියෝ දාපුවම මම ඔයගලන්ට notification එකක් එනවා. එහෙනම් තවත් අලුත් මේ වගේ වීඩියෝ ගහන්න නැත්නම් ඔයගලන්ට සුබ දවසක්.